ප්‍රසිද්ධ දිස්ත්‍රික්කයක ප්‍රසිද්ධ ගමක සිද්ධ වුණු සිදුවීමක්. මේ කතාවට පාදක වෙන්නේ ගම්මානයක එක නිවසකට ලැබුණු හදිසි ඇමතුමක්. මේ නිවසේ ජීවත් වෙන්නේ වයසක පියෙකු වන සෝමසිරි සහ ඔහුගේ දුවත් බෑනත් දුවගේ පුතුන් දෙදෙනා සහ ලොකු පුතාගේ බිරිඳ. එක්තරා වර්ෂයක මැයි මාසේ 13 වන දින වෙලාව රාත්‍රී 2 වුණා විතරයි. නිවසේ ජංගම දුරකථනය නාත වෙන්නට වුණා. මොන මලයකෙක් කතා කරනවද මන්ද මේ මහපාන්දර. ඒ නිවසේ දැනට පදිංචි වී සිටින ගුණවතී නොහොත් නෝනා දුරකථනයට පිළිතුරු දෙන්නේ එහෙම හිත හිත. හෙලෝ. අනේ මගේ අක්කේ මාව බේරගන්න. මාව මරන්න හදනවා අක්කේ. අනේ බේරගන්න. දුරකථනයේ අනිත් පැත්තේ හිටියේ නෝනාගේ මලනුවන් වන ශාන්ත. මොහු මේ වන විට සිටියේ නම් කිලෝමීටර 100 ගණනක් කැලෑබද ප්‍රදේශයක. ඒ ජීවන රැකියාව ලෙස කොළඹ මහත්තැන් කෙනෙකුගේ හේනක් බලා ගනිමින්. අනේ මල්ලි මොකද වුනේ? කවුද මල්ලි ඔයාව මරන්න එන්නේ? අනේ අක්කේ සුද්දා තමයි මාව මරන්න එන්නේ. කලබල වෙන්න එපා. මම පොලිසියට යන්නම්. මල්ලි ඔයා කියන්නේ ඉන්නේ කොහෙද කියලා. අක්කේ මං වන්දම ඉන්නේ අර වත්තේ ගෙදර. අඩෝ සාන්ත දොර ඇරපම් පරයා. නෝනට ඒක ඇහෙන්නේ තමන්ගේ මල්ලිගේ දුරකථන සංවාදය අතරතුර සාන්තගේ පැත්තෙන්. ඩෝන් දඩාංගාලා දොරට තඩිබාන වැහෙනවා. එකවරම බුදාමෝ මගේ අක්කේ මාව බේරගනියෝ. අනේ මාව මරන්න එපෝ. අනේ දෙවියනේ බේරගනියෝ. අවසන් වරට තම මලනුවන්ගේ කටහඬින් ඇය ගැස්සී යනවා. දුරකථනය විසන්ධි වෙනවා. ගුණවතී නැවතත් කීප වරක් දුරකථන ඇමතුම් ගත්තත් අනික් දුරකථනය ක්‍රියා විරහිත කර ඇති නිසා ඇමතුමේ අනික් පසින් සතුටුදායක ප්‍රතිචාරයක් ලැබුණේ නැහැ. ඉක්මනින්ම නිවසේ අනිත් අය අවදි කරලා ඇය ඉක්මනින්ම සිදු වූ දේ පැවසුවේ පවුලේ සියල්ලෝම කම්පාවට පත් කරවමින්. තම සැමියා වූ සිරිසේන සමග පොලිස් ස්ථානයට යාමට ඇය සැරසුණත් මේ මහ පාන්දර ඕවයි ගිහින් නිකන් රස්තියාදු වෙන්නයි වෙන්නේ ඕයි. දැන් ඔන්න ඔහොම ඉන්නවා. උදැහැනැක්කම යන්න බැරිය. සිරිසේන එසේ පැවසුවා. ඒ කීදේ අසා ගුණවතී මදක් පසුබෑවේ තම සැමියාගේ වචනයට පිටින් කිසිවක් කිරීමට තිබුණු අකමැත්ත නිසයි. ඇගේ දරුවන් සහ ගුණවතීගේ පියාණන් වූ සෝමපාලගේ කීම වුණෙත් උදෑසන පොලිසියට යෑම සුදුසුයි කියලයි. එදින උදෑසන පොලිස් ස්ථානය කරා යාමට කතිකා කර ගත්තත් පවුලේ කිසිවෙකුට නින්දක් නම් ලැබුණේ නෑ. ගුණවතී විසින් දිගින් දිගටම සාන්තගේ දුරකථනයට ඇමතුම් පිට ඇමතුම් ලබා දුන්නත් කිසිදු පළක් වුණේ නෑ. වෙලාව උදෑසන 5ට පමණ ඇති. ගුණවතී විසින් දුරකථන ඇමතුම් නැවත උත්සාහ කරද්දී එක් අවස්ථාවක ඇමතුම අනික් පසින් සම්බන්ධ වුණා. කතා කළේ කාන්තාවක්. හෙලෝ කවුද මේ? මගේ මල්ලි උදේ කෝල් කරා මේ නම්බර් එකෙන්. කෝදෙන් එයා?
ඔයා කවුද? මොනවද මේ කියන්නේ? පිස්සු හැදිලාද? මොන මල්ලියෙක් ගැනද කියන්නේ? මේ මම සාන්තගේ අක්කා කතා කරන්නේ. කවුද ඔයා? සාන්තද? මේ එයාව මේ කවුද මිනිස්සු වගේ පැහැරගෙන ගියා. මම තමයි වත්තේ අයිතිකාරයාගේ නෝනා. අපි ඊයේ මෙහෙ ආවේ. එසේ පැටලිලි සහගතව අනික් පසින් උත්තර ලැබුණා. මගේ අම්මෝ මෙන්න මරන්න හදනෝ. එකවරම ගුණවතීට සාන්තගේ කටහඬ ඇසුණු සැනින්ම ඇමතුම විසන්දි වුණා. කොයිතරම් උත්සාහ කළත් දුරකථනය නැවත සම්බන්ධ වුණේ නැහැ. දැන් එක දෙයක් නම් ස්ථිරයි. එනම් සාන්තව සතුරන්ගේ ග්‍රහණයට හසු වී තිබුණා. සතුරන් ඔහුට පහර දෙන්නේ ඇයි? සාන්ත සහ සුද්දා අතර පවතින විරසකේ කුමක්ද? මේ සියල්ල සිදු වී හමාර වන විට උදෑසන 6 පමණ වුණා. හනික ලකලෑස්ති වූ ගුණවතී සහ සිරිසේන හැකි ඉක්මනින් පොලිස් ස්ථානය කරා ගමන් ඇරඹුවා. සර් මට පැමිණිල්ලක් දාන්න ඕනි. මගේ මල්ලිව මරන්න හදනවා සර් මිනිස්සු කට්ටියක්. හරි. ඔතනින් පොඩ්ඩක් ඉඳ ගන්නකෝ. දැන් වෙච්ච දේ හරියට පැහැදිලිව කියන්න. පැමිණිලි බාර ගන්නා අංශයේ සිටි කොස්තාපල්වරයා එසේ පැවසුවා. ගුණවතී විසින් උදෑසන දුරකථන ඇමතුමේ සිට සිදු වූ සියල්ල පැහැදිලිවම නිලධාරියාට පැවසූ අතර ඒ සියල්ල සටහන් කරගත් ඔහු ගුණවතීගේ අත්සනද පැමිණිල්ලේ සටහන් කරගත්තා. පසුව ස්ථාන භාර පොලිස් පරීක්ෂකතුමන් හමු වී සිදු වී ඇති දේ පැවසූ කොස්තාපල්වරයා ගුණවතී සහ සිරිසේන OIC හමුවට රැගෙන ආවා. මෙහෙමයි ඉතින්. දැන් ඔයාලගේ පැමිණිල්ල පිළිබඳව අපි හොයලා බලනවා. ඔයාලගේ මල්ලි කිව්ව නේද අතුරුදහන්? බය වෙන්න එපා. අපි අදම පොලිස් කණ්ඩායමක් පිටත් කරනවා එහාට. මේ පිළිබඳව සෝදිසි කරන්න. හරි. දැන් ඔයාලට යන්න පුළුවන්. තව එකක්. ඔයාලගේ දුරකථන අංකයක් දීලා යන්න. ඒ වගේ ඔයාලට ආයිත් කෝල් එකක් ආවොත් ඉක්මනින්ම අපිට ඒ පිළිබඳව දැනුවත් කරන්න. OIC මහතා එසේ පැවසුවා. අනේ සර් මගේ මල්ලිව කොහොම හරි හොයලා දෙන්න. සර්ලට බුදු බවත් තේ. හරි. අපි හොයලා දෙන්නම්කෝ. PC ගුණරත්න ගිහිල්ලා SI ධර්මරත්න මහත්තයාට එන්න කියන්න. ගුණවතී සහ සැමියා ඔවුන්ගේ දුරකථන අංක ලබා දී පොලිස් ස්ථානයෙන් නිවෙස් බලා යාමට පිටත් වුණා. ඔවුන්ගේ සිත් තවමත් දැඩිසේ දුකින් පිරී තිබුණා. කුලී ත්‍රිරෝද රථයක් නවත්වා අපිව ගලේ වෙල පන්සල ගාවට එක්කන් යන්නේයි පවසා ඒට නැගුණු ගුණවතී සහ සිරිසේන අතර ගමනාන්තයට ලං වෙන තෙක්ම කිසි කතා බහක් තිබුණේ නැහැ. අකේ මෙතනින් නේද බහින්නේ? ඔවුන් අතර නිහඬතාවයේ බිඳුනේ ත්‍රිරෝද රථ රියදුරුගේ කටහඬින්. හනික එයින් බැසගත් අඹුසැමි යුවල රියදුරුට මුදල් දී නිවසට ඇති පාර දිගේ පා ගමනින් නිහඬවම ගමන් ගත්තා. ඔවුන් නිවසට ළඟා වන විට අහල පහල සිටි නෑයන් කීප දෙනෙකුත් නිවසට රැස් වී සිටියා. අක්කේ මොකද වුනේ? එවර නිහඬතාවයේ බිඳිමින් හඬ අලුත් කරේ ගුණවතීගේ නංගී චන්ද්‍රා. පොලිසිය පැමිණිලි කරා. කට්ටිය යවන්නම් කීවා බලන්න. ගුණවතී පැවසුවා. අක්කේ රම්‍ය නංගිට කෝල් කරාද? අම්මේ මෙන්න ලොකු අම්මගෙන් කෝල් එකක්. මම නමින් දිලුම් නෙත්සර. පදිංචි වෙලා ඉන්නේ වේයන්ගොඩ. දැන් නම් නාද වුණේ
මගේ ෆෝන් එක. ලොකු අම්මා කතා කරේ අම්මට. අද ලොකු අම්මගේ කටහඬත් වෙනස් වෙලා. ෆෝන් එක අම්මට දීලා මං අම්මා දිහා බලන් ඉදියා. අම්මගේ මූණ එක පාරටම අඳුරු වෙලා අම්මා ඉඳපු තැනම ඉඳගත්තා. මං ගොඩක් බය වුණා. ටක් ගාලා අම්මා ගාවට ගියා. අම්මේ ඇයි මේ? ලොකු අම්මා මොනවද කිව්වේ? මං අම්මගෙන් ඇහුවේ ඊටාම ඉක්මනින්. සාන්ත මාමා අතුරුදහන් වෙලා පුතේ. එහෙම කියලා මට කියද්දිම මාවත් එක පාරටම මොකද්ද වුණා වගේ දැනුණා. තාමත් ලොකු අම්මා ඇමතුමේ රැඳී සිටි නිසා ඇගෙන් සිද්ධ වෙලා තියෙන්නේ මොකද්ද කියලා නිවැරදිවම අසා දැනගත්තේ යහුසුලුවයි. සිදු වූ සිද්ධිය නිසි පරිදි දැනුවත් වීමෙන් පසුව මා තුළ තිබුණු විශාල කලබලකාරී බව මදක් අඩු වුණා. නමුත් ශෝකය තාමත් එසේමයි. මා තුළ තිබුණු ප්‍රශ්නය වුණේ මේ සුද්දා යනු කවුද? මාම පස්සේ පන්නන්නේයි. මොන හේතුව මතද ඔහු මාමව මරන්න හදන්නේ? මේ ප්‍රශ්න කීපයට උත්තර සොයා ගැනීම සඳහා මා විසින් ලොකු අම්මලාගේ ගෙදර යෑම සඳහා පිටත් වුණා. උදෑසන 10ට පමණ බසයට නැගුණු මම ලොකු අම්මලාගේ නිවසට යන විට හවස 5 පමණ වුණා. මා එහි යන විටත් අසල්වාසී පිරිස් එහි රැඳී සිටියා. මා සිරිසේන ලොකු තාත්තාගෙන් අසා සිටියේ කුමක් හෝ තොරතුරක් ලැබී ඇද්දැයි දැන ගැනීමටයි. කිසිදු තොරතුරක් මේ වනතෙක් ලැබී නොමැති අතර ඉඩමේ අයිතිකාරියගේ ජංගම දුරකථනයත් විසන්ධි කර ඇති බවත් පොලිසියට කතා කළත් තවම කිසිත් සොයාගෙන නැති බවත් ඔවුන් පැවසූ බව ලොකු තාත්තා මාහට පවසා සිටියා. පළමු දින එසේ ගෙවී ගිය අතර අප දෙවන දිනේ හවස් භාගයේ පොලිසිය ඇමතූ විට අපේ කණ්ඩායමක් ඊයේ අදයි දවස් දෙකේම හෙව්වා. ඒත් හොයාගන්න බැරි වුණා. අපි තොරතුරක් දැනගත්ත ගමන් කියන්නම් ඔයාලට. ඔවුන් එසේ පවසා දුරකථනය විසන්ධි කළා. ලොකු තාත්තා සහ පවුලේ පිරිමි පුද්ගලයින් කතා කරගත්තේ මාමා සිටි ප්‍රදේශයේ කරා ගොස් දවස් 2ක් හෝ රැඳී සිට මාමාව සොයා ගන්නටයි. මේ සඳහා අපිට ලොකු අම්මලාගේ ගෙදර පැමිණ දෙදිනක් නැවත යාමට නොහැකි වීම නිසා ඒ වන්දම නම් ප්‍රදේශයට යම් ආසන්න භාවයක් තිබුණු පොඩි මාමලාගේ ගෙදර නැවතී ඔහුව සොයන්නට තීරණය වුණා. තුන්වන දිනේ අපි පොඩි මාමලාගේ නිවස බලා පිටත් වුණා. උදෑසන තේපානයෙන් පසුව මාව පොඩි මාමලාගේ ගෙදර රඳවා ගියේ ගමන භයානක වේ යයි ඔවුන් සිතූ නිසා වෙන්න ඇති. අයියා සහ පොඩි මාමා ඒ සඳහා පිටත්ව ගොස් නිසා නිවසේ සිටියේ මගේ නැන්දනිය අක්කා සහ නංගී පමණයි. ඔවුන් සමග කතාබස් කරන අතරතුර සුද්දා යනු ඔවුන්ගේ අල්ලපු ගමේ පුද්ගලයෙකු බව දැන ගැනීමට හැකි වුණා. ඔහු දැනට නිවසේ සිටීදැයි දැන ගැනීමට හැකි වේදැයි ඇසූ විට අයියා උදේ ගිහින් බැලුව පුතේ. ඌ නැල්ලු ගෙදර. වැඩකට ගියාලු දවස් 3කට විතර කලින්. නැන්දා එසේ කීවා. මෙසේ කතාව අවසන් වූ අතර නැන්තනිය ගෙදර වැඩ සඳහා පිටත්ව ගිය අතර මමත් නිවෙසෙන් පිට වී ගියේ මේ ගමේ සිටි මිතුරෙකුගේ නිවසක් බලායි. මා නැවත එන විට බොහෝසේ හවස් වී තිබුණා. හවස 7 පමණ වන විට සෙවුම් කටයුතු සඳහා පිටත්ව ගිය පිරිස නැවත පැමිණියා. සෙවීම් වලින් කිසිම ප්‍රතිඵලයක් නොවුණු බැව් අපට පවසා සිටියා. මේ වන විට මමත් මාගේ පියාත් මෙහි පැමිණ සිටියා. දිනය එසේ ගෙවී ගියා.
4 වන දින උදෑසන නැවත පියා ඇතුළු පිරිස සෙවුම් කටයුතු සඳහා පිටත්ව ගියා. උදෑසන 9ට පමණ මා ලොකු අම්මා ඇමතුවේ පොලිසියෙන් කතා කළාදැයි දැනගන්නටයි. එවිට ඇය පැවසුවේ සුද්දා දුර ප්‍රදේශයක නෑදෑ ගෙදරක සිටියදී අත්අඩංගුවට ගෙන ඇති බවයි. තවත් ඇය පැවසුවේ රාත්‍රියේදී සාන්ත මාමාව සිහිනෙන් දුටු බවත් අක්කේ මාව බේර ගන්න කියලා ඔහු පැවසූ බවත්. තව සුළු වේලාවක් කතා කිරීමෙන් පසුව ඇමතුම විසන්ධි කළා. දහවල් 3 පමණ වන විට පියා ඇතුළු පිරිස නැවත පැමිණියේ කලබලයෙන්. ඒ ඇයිදැයි මා විමසූ විට කැලයේ වාඩියක සිටි පිරිසක් තුවක්කු පෙන්වා ඔවුන්ව බිය කළ බවත් මෙතනින් එහාට යෑමට තැත් කරොත් වෙඩි තබන බව පැවසූ බවත් බිය බැවින් පියා සහ පිරිස නැවතත් පැමිණ තිබුණා. මේ පිළිබඳ පොලිසියට පැමිණිලි කෙරූ අපි නැවත ලොකු අම්මලාගේ නිවස බලා පිටත් වුණා. එදින රාත්‍රියේදී ලොකු අම්මා සිහිනෙන් බය වී කෑ ගැසූ බැවින් අපි සියල්ලෝම දිගැසී අවදි වුණා. මල්ලි ආවා. ඇවිත් යන්නම් අක්කේ කියලා ගියා. ඇය හඬමින් පැවසුවා. එදිනත් නිදි නොමැති රාත්‍රියක් වුණා. පසුදාටත් පහන් වුණා. පෙරවරු 10ට පමණ ලොකු අම්මගේ දුරකථනයට ඇමතුමක් ලැබුණා. ඒ ඇමතුම පොලිසියෙන්. ගුණවතීලාගේ ගෙදරින් නේද මේ? වන්දම මැණික් ගඟේ තිබිලා මිනිහක් හම්බ වෙලා තියෙනවා. ඇවිත් පොඩ්ඩක් බලලා යන්න. ඔයාලගේ මල්ලිද කියලා. ඇමතුමේ අනික් පසින් කීවා. ලොකු අම්මා ක්ලාන්ත වුණා. අපගේ දෑසුත් කඳුලින් තෙත් වුණා. පොලිසියෙන් ලැබුණු දුරකථන ඇමතුම හැමෝවම දැඩි කම්පනයට පත් කිරීමට සමත් වුණා. නිවසේ ඒ වන විට සිටි සියල්ලෝම ගල් ගැහුණා වගේ. මමත් අන්දුම් කුන්දුම් වුණා. ඒ සමගම මගේ සිතට දැනුනේ මාමා මේ වන විට මිය ගොස් ඇත්නම් ගඟේ තිබෙන මිනිය මාමගේ නම් පෙර දින රාත්‍රියේ ලොකු අම්මා කෑ ගැසුවේ මාමා ආවා කියලයි. එසේ කෑ ගැසුවේ සීනෙන්ද? එසේත් නැතිනම් සැබවින්ම මාමා මිය ගොස් ඇත්නම් මාමගේ ආත්මය එසේ පැමිණ තිබුණා විය නොහැකිද? අක්කේ මම යනවායයි පැවසුවේ මිය ගොස් සිටි බැවින්ද? නැවතත් අප අතරට පැමිණිය නොහැකි වන නිසාවෙන්ද? දහසකුත් එක ප්‍රශ්න මගේ සිත ඇතුලේ නලියන්නට වුණා. වෙනත් මානයක අතරමං වී සිටි මා පියවි සිහිය ලැබුවේ ලොකු තාත්තා විසින් පිටට තට්ටු කර කතා කළ පසුයි. මේ වන විට ලොකු අම්මාත් ක්ලාන්ත ගතියෙන් මිදී සිහිය ලබා සිටියා. කුමක් කළ යුතුද කියා කිසිවෙකුට තවමත් සිතා ගන්නට බෑ. පසු දිනට පහන් වුණා. උදෑසනින්ම ලොකු අම්මත් ලොකු තාත්තත් මගේ පියාත් මමත් ඇතුළුව 8 දෙනෙක් පමණ නිවසින් පොලිසිය බලා පිටත් වුණේ අසල් වැසියෙකුගේ වෑන් රථයකින්. වෑන් රථයකින් අපි පිටත් වුණේ අපි සියල්ලන්ටම මිනිය බැලීමට යෑමට අවශ්‍ය වූ නිසයි. නිවසින් පිටත් වූ පසු අපි ඉක්මනින්ම පොලිසියට ළඟා වූ අතර එහි සිටි උසස් පොලිස් නිලධාරියෙකු හා තවත් පොලිස් නිලධාරීන් 3 දෙනෙකුත් සමග පොලිස් රියත් අපගේ රථයත් අදාළ ස්ථානය කරා ගමන් නැරඹුවා. අපට එහි යෑමට පැය 3ක් පමණ ගත වුණු අතර උදෑසන 11:30 පමණ වන විට අප රැගත් රථ අදාළ ස්ථානය කරා ළඟා වුණා. එම ස්ථානයේ පොලිස් නිලධාරීන් 2 දෙනෙක්ද සාමාන්‍ය වැසියන් කීප දෙනෙක්ද සිටි අතර ඔවුන්ට මදක් ඈතින් ගම් යුරේ තැනක ඉටි කොළයකින් වැසූ මල සිරුර තිබුණා. පොලිස් නිලධාරීන් අප මල සිරුර තිබුණ ස්ථානයට කැඳවාගෙන ගියා. මල සිරුර ආසන්නයට ළඟා වන විට කුණු ගඳක් පිට වූ නිසා
අපි සියල්ලෝම නාස් ආවරණය කරගත්තා. එහිදී එක් පොලිස් නිලධාරියෙක් මිනිය වසා තිබුණු පොලිතින් ආවරණය ඉවත් කළා. දෙවියනේ! එයදුටු ලොකු අම්මා ක්ලාන්ත වුණා. අපි සියල්ලන්ටම ඔක්කාරයේ පැමිණ වමනයට ආවා. කොහොම බලන්නද? ඊටාම අප්‍රිය සහ පිළිකුල් සහගතයි. මූණ හඳුනා ගන්නට බෑ. මල සිරුර කබරුන් විසින් විනාශ කර තිබුණා. මල සිරුරේ කට ඇරී තිබුණා. ඇරී තිබුණු කට තුල සම්පූර්ණයෙන්ම පණුවන් විසින් වසාගෙන තිබුණා. කට දෙපැත්තෙන් පණුවන් දඟල එළියට වැටුණා. දකින ඕනෑම අයෙකුට එය බලා සිටින්නට අප්‍රියජනක දසුණක්. තවද මල සිරුරේ විකෘති වී තිබූ මුහුණේ වේදනාකාරී අවසානයක හැඟීම් ගැප්ව තිබුණා. අවසාන මොහොතේ දරුණු වද හිංසාවකට ලක් වී ඇති බව බැලූ බැල්මට දැකගත හැකි වුණු අතර මල සිරුරේ රහස් අවයව තව දුරටත් සිරුර සතුනේ නෑ. මිනිය පුච්චා ඇති බවට හේතු සාධක බොහොමයක් තිබුණා. එයට සාක්ෂි දරමින් නිසල මෘත දේහෙහි පිලිස්සුණු ඉටිකොළ කැබලි ඇලී තිබුණා. එය ඊටමත් දරුණු ගණයේ පිළිකුල් සහගත මිනි මැරුමක්. මේ වන විට ලොකු අම්මා සිහි මුර්ජා වී සිටියා. ඇයට වතුර ටිකක් මුහුණට ඉස්සේ සිහිය ගැනීමට සිතයි. ටිකකින් සිහිය ලැබූ ඇය හඬා වැටෙන්නට වුණා. අනේ දෙවියනේ, මගේ මල්ලි. ඔයාට මොකද්ද උනේ දෙයියනේ? මේක කරපුන්ට එන අත ගන්න ඕනේ. එසේනම් ඇය මිනිහ හඳුනාගත්තා. ඒත් ඒ කෙසේද? මේ වාගේ මල්ලිගේ මලසිරුර කියලා ඔයාට අඳුරගන්න පුළුවන්ද? පොලිස් නිලධාරියෙක් එසේ ඇසුවා. ඔව් සර්, මේ මගේ මල්ලි. එකපාරක් හැප්පිලා කකුල ඔපරේෂන් කරා. ඒ ඔපරේෂන් එකේදී දාපු යකඩ බඩේ තමයි දකුණු කකුලේ අර තියෙන්නේ සර්. ලොකු අම්මා හඬමින් එසේ පැවසූ විට අප සියල්ලෝම නිසල මල සිරුර දෙස බැලුවා. එය සත්‍යයක්. මල සිරුරේ දකුණු කකුලේ දන හිස අසලින් යකඩ බටයක් එළියට පෑදී තිබුණා. එසේනම් මේ සිටින්නේ මගේ මාමද? ඔහුගේ ජීවිතයත් එසේ අවසන් වුණා. වේදනාකාරී මරණයකින් ජීවිතය අවසන් වී තිබුණා. මද වේලාවකින් සිරුර මරණ පරීක්ෂණයට ගෙන යාම සඳහා රථය පැමිණියා. අපි මේ බොඩි එක මරණ පරීක්ෂණයට මහ රෝහලට අරන් යනවා. ඔයාලා එහෙට එන්න. පොලිස් පරීක්ෂක මහතා එසේ පවසා සිටියා. මිනිය ඔසවාගෙන යන ඇඳක් මත තබාගත් රෝහල් සහායකින් දෙදෙනා ඒ රථයට දමාගත් අතර ඔවුන් පිටත් වූ පසු අපත් රෝහල කරා පිටත් වුණා. අප එහි යන විට මරණ පරීක්ෂණ කටයුතු සඳහා සියල්ල සූදානම් කර තිබුණු අතර මල සිරුර මරණ පරීක්ෂණ කාමරේ කරා ගෙන ගිය අතර මරණ පරීක්ෂකතුමන් හා පොලිස් පරීක්ෂකතුමන් කුටිය තුලට වී දොර වසා ගත්තා. හෝරා භාගයකට පමණ පසු දෙදෙනා කුටිය තුලින් පැමිණි අතර මිනිහ හඳුනා ගැනීම සඳහා පවුලේ දෙදෙනෙකුට කතා කළා. ලොකු අම්මා සහ ලොකු තාත්තා ඒ සඳහා ගියා. ලොකු අම්මා රෝහල් පරිශ්‍රය මුළු මුනින්ම දෙවනත් කරේ අප සැමගේ දැස් කඳුලින් තෙත් කරමින්. මාමාගේ හැර යාම අප කිසිවෙකුට දරා ගැනීමට නොහැකි වුණා. මල සිරුර කුටිය තුල තනි වෙද්දී අනිත් සියල්ල කුටියෙන් ඉවතට පැමිණියා. ඉන්පසු මරණ පරීක්ෂණයේ සාක්ෂි විමසීම පැවැත්වුණා. මුලින්ම ප්‍රශ්න කිරීම ආරම්භුනේ මේ සිද්ධිය බාර පොලිස් නිලධාරියාගෙන්. ඔහුගේ සාක්ෂි අනුව මල සිරුර මුලින් දැක තිබුණේ ඒ ආසන්නයේ ඉඩමක හේන් ගොවිතැන් කටයුතු සිදු කරන ගොවියෙක්.
ලැබුණු දුරකථන ඇමතුමානුව මල සිරුර සොයාගත් අතර ඒ වන විට රෑ වී තිබූ නිසා හඳුනා ගැනීමේ පෙරෙට්ටුව සහ මල සිරුර රැගෙන යාම පසු දිනට කල් තැබූ බවත් පසුව අපට දැනුවත් කළ බවත් පොලිස් පරීක්ෂකතුමන් පැවසුවා. එතනින් ඔහුගේ සාක්ෂි විමසීම අවසන් වුණු අතර මීළඟට මල සිරුර දුටු ගොවියාගෙන් සාක්ෂි විමසීම පටන් ගත්තා. මං හේනේ රෑ පැල් රකින්ට ගෙදරින් ගියේ. ඒ යනකොට යන්නේ මේ පාරෙන්. ඒ යද්දී ආපු ගඳ හන්ද බැලුවේ. එතකොට වෙලාව හවස 5:00 විතර ඇති. දැක්ක ගමම්ම මං පොලිසියට කතා කරා. ඊට පස්සේ පැයක් වගේ ඇතුළත පොලිසියෙන් ආවා. සිද්ධ වුණ දේ කියලා කට උත්තරේ දීලා මං හේනට ගියා සර්. ගොවියාගෙන් උත්තර ලැබුණා. ඉන් පසුව සාක්ෂි විමසීමට ලොකු අම්මව කැදෙව්වා. ලොකු අම්මට ලැබුණු පළවෙනි දුරකථන ඇමතුමේ සිට සියල්ල මරණ පරීක්ෂකතුමා හමුවේ ඇය පවසා සිටියා. විනාඩි 30කින් පමණ ඇයගෙන්ද සාක්ෂි විමසීම අවසන් වුණා. පසුව අපහට මදක් රැඳී සිටීමට පැවසූ මරණ පරීක්ෂකතුමන් අවසාන වාර්තාව සකසා අවසන් කළ බවත් මරණය සිදු වූ අයුරුත් පවසා සිටියා. ඔහුගේ නිගමනය අනුව මාමගේ මරණය සිදු වී තිබුණේ පැහැරගෙන ගොස් දවස් 3ක් තිස්සේ දරුණු වද දෙමින් රඳවාගෙන සිට ඇති බවත් ශරීරයේ පුරා සුළු සුළු තුවාල සිදු කර ඒ තුලට ලුණු දමා ඇති අතර පණ පිටින් සිටිද්දී රහස් අවයවය කපා දමා ඇති බවත් පසුව ඉටිකොළ ඔතා පණ පිටින් සිටි මාමාට ගිනි තබා ඇති බැවින් ඊටමත් දරුණු වේදනාවක් විඳ මාමා මිය ගොස් ඇති බැවින් එම වේදනාව නිසා කෑ ගැසීම නිසා මල සිරුරේ කට ඇරී ඇති බවත් පැවසුවා. පසුව මිනිය ගඟට දමා ඇති බවද ගඟේ දවසක් පමණ තිබී ඇති බවත් එහිදී සතුන් විසින් සිරුර කා දමා ඇති බවත් මාමාගේ මිය යෑම සාහසික මිනි මැරුමක් ලෙසත් තීරණය කෙරුණා. මල සිරුර හෙට දිනය ඇතුළත අවසන් කටයුතු කරන ලෙසත් දැනුම් දුන්නා. සවස 5 වන විට මරණ පරීක්ෂණ කටයුතු අවසන් වූ අතර මල සිරුර මල් ශාලාවට බාර දුන් අතර මල් ශාලාවෙන් පැමිණ සිරුර රැගෙන ගියා. අපිත් නිවෙස් බලා පිටත් වුණා. අපි එහි යන විට විශාල පිරිසක් නිවසට පැමිණ සිටියේ මාමාගේ මරණය ගැන ආරංචි වූ නිසා. නිවසට පැමිණි ලොකු අම්මා සහ ලොකු තාත්තා පැමිණ සිටි පිරිස් සමග කතා බස් කර කීප දෙනෙක් පිටත් වුණේ හත් සහ පුටු රැගෙනීම සඳහායි. මේ වන විට මාගේ මෑණියන් හා නැන්දා ඇතුළු පිරිසත් මෙහි පැමිණීමට පිටත්ව තිබුණා. රාත්‍රී 8 පමණ වන විට නිවසේ කටයුතු අවසන් වුණා. රැඳී සිටි පිරිසට රාත්‍රී ආහාරත් සූදානම්ව තිබුණා. රාත්‍රී 9 වන විට මාමාගේ මල සිරුර රැගෙන ආ අතර එය මල සිරුර බැලිය නොහැකි වනසේ සීල් තබා තිබුණා. අවසානයේ මාමාගේ මුහුණ කිසිවෙකුටත් බැලිය නොහැකි වුණා. රාත්‍රී 12 පමණ වන විට මම මිනි පෙට්ටිය පෙනෙන තෙක් මානයේ යාළුවෝ සමග කතා කරමින් සිටි අතර දැස් ගේ සාලේ ඇති මිනි පෙට්ටිය දෙසට යොමු වුණා. මල සිරුරේ හිස ඇති පෙට්ටියේ ඉහළ කෙළවරේ සිටි අමුත්තෙක් දුටු මගේ සිරුර සලිත වෙලා ගියා. මා කුමක් නිසා මේ දුටුවාදැයි මා දන්නේ නැහැ. නමුත් මා ඇරෙන්න වෙන කෙනෙක් මෙය දකින්න නෑ කියලත් මම දන්නවා. මොකද එහෙම වුණා නම් මෙතන තත්වය මීට වඩා වෙනස් වෙනවා. මාමා. ඔව්. මාමා තමයි ඉඳියේ. ඒ ඇයි මට විතරක්ම මාමව පෙනුනේ. එයා පෙට්ටිය උඩ ඉඳගෙන මගේ දිහා බලාගෙන ඉතාම දුක්බර විදිහට මොනවදෝ කියන්න හැදුවා. මොකක් හරි කරපු ලොකු පාපයකට අද මෙහෙම අමානුෂික මරණයක් හම්බ වෙලා තියෙනවා කියලා
එයාට වගේම මටත් හිතුණා. මොහොතකින් මාමගේ ආත්මය නොපෙනී ගියා. එහෙම වෙනවත් එක්කම දඩස් කාලා පෙට්ටිය ඇරුණා. මං කෑ ගහගෙන එතනට දිව්වා. දෙයනේ මාමා ලස්සනට සුදු නැෂනල් සූට් එකක් ඇඳගෙන පෙට්ටියේ වැතිරලා හිටියා. හැබැයි මූණේ තිබුණේ හරීම දුක්බර පෙනුමක්. මං අත් දෙක එකතු කරලා මාමට වැන්දා. ඊට පස්සේ කෑ ගහලා එඬුවා. මේ හැම දෙම වෙන්න තප්පර ගාණක් යන්න ඇති. තාත්තයි පොඩි මාමයි දුවගෙන ඇවිත් මාව පෙට්ටිය බදාගෙන ඉද්දී උස්සල වගේ අරගත්තා. පුතා මහන්සි වැඩි නේද? ටිකක් විවේක ගන්න කියලා. තාත්තා මාව ඇඳට දාලා කෝපි එකක් ගෙනත් දුන්න බොන්න. මං අර විදිහට පෙට්ටියේ උඩින් ඇදලා ගත්තී පෙට්ටිය තිබුණේ සීල් කරලා ගෙනාපු විදිහටමයි. ඒත් මං මාමගේ මිනිය ලස්සනටම දැක්කා. පොලිතින් උරේක ඔතලා සීල් කරපු පෙට්ටියක දාලා ගෙදරට ආපු මාමගේ මිනිය අපි කාටවත් ආයෙත් බලන්න බැරුව යති. අන්තිම මොහොතෙත් මට මාමව බලන්න පුළුවන් වුණා. මං වාසනාවන්ත වුණා. ඉතින් හෙට මාමගේ අවසන් කටයුතු. මිනිය සෞත්තු වෙලා නිසා වැඩි දවසක් තියාගන්න බෑ. ඒ වගේම මහ පුදුම දෙයක් වෙලා තියෙනවා. එදා රෑ අපේ අයියලා ටවුන් එකට ගිහින් එද්දී නම්බර් ප්ලේට් නැති බයික් දෙකකින් ලොකු අයියලාගේ බයික් එක පස්සෙන් එලවගෙන ඇවිත් තිබ්බා. මලගෙදර හැමෝම දැන් බය වෙලා ඉන්නේ වෙන දෙයක් වුණාවේ කියලා කට්ටියක් ලෑස්ති වුණා. තාම උන් ඉන්නවද බලන්න යන්න. හැබැයි ඒ ගියාට හොයාගන්න බැරි වුණා. ලොකු අයියා කිව්වා ඒ විස්තරයට අනුව එක්කෙනෙක් අඳුනගත්තා. ඒ බයික් එක මාමගේ මිනි මැරුමට සම්බන්ධ කෙනෙක්ගේ යාළුවෙක් එකක් කියලා. දැන් අපේ කට්ටිය පොඩ්ඩක් විතර තිගැස්මෙන් ඉන්නේ. ඊළඟට මොනව වෙයිද කියලා. කොහොම හරි අපි උදේ වෙද්දි දැනගන්නවා අපිට සැකයි කියලා කියපු වත්තේ අයිතිකාරයයි එයාගේ නෝනයි අනිත් සුද්දා කියන මිනිහවයි පොලිසියෙන් අත්අඩංගුවට ගත්තා කියලා. පහවදා මාමගේ අවසන් කටයුතු වලට ඔක්කොම ලෑස්ති කරා. මාමව වල දාන්නෙත් ගේ ගාවමයි. වෙලාව දවල් 1යි. මිනිය දැන් එළියට ගන්න හදන්නේ. හැමෝම අඬන්න ගත්තා. අම්මලා ලොකු අම්මලා යටි ගිරියෙන් කෑ ගහනවා. මේ සිදුවීම වෙලා අවුරුදු 7ක් වෙන මොහොතෙත් මට ඒ අඳෝනාව මගේ කන්වල දෝංකාර දෙනවා. බයික් ගැන ආසාවක් තිබ්බ ඒ කාලේ වරෙන් පුතේ රවුමක් යන්න කියලා පරණ ට්‍රේල් බයික් එකේ මාව තියන් ගිය අතීතේ මතක් වෙද්දී ඉස්සෙල්ලම බයික් එකක් අල්ලන්න පුරුදු කරලා ඉඳගත්තාම කකුල් දෙක බිම වදින්නවත් නැති සයිස් එකේ ඉඳිය මට බයික් එක පුරුදු කරපු මගේ රත්තරන් මාමා අද නිසලව ඉද්දි මට දැනෙන වේදනාව කියලා නිම කරන්න බෑ. ටික ටික නොදැනීම මගේ හිතටත් වේදනාව දැනෙන්න අරගෙන කඳුළු ඉනවා. ජීවිතේ කොහොම මොනා වුණත් මේ කතාව ලියන මේ මොහොතේ මට මගේ මාමව මතක් වෙනවා. මාමගේ දේහේ මිහිදන් කරලා දින කීපයක් ගත වෙනකොට පොලිසිය විසින් අත්අඩංගුවටගත් සුද්දා සහ වත්තේ අයිතිකාරියගෙන් ප්‍රශ්න කිරීම දිගටම සිදු වුණා. නමුත් ඔවුන් සියලු දෙනා Taman නිවැරදි කරුවන් බව පවසමින් නීතියෙන් බේරෙන්නට උත්සාහ කළා. සාක්ෂි මදිවීම නිසා ඔවුන් නිදහස් වීමට පවා ඉඩ තිබුණා. නමුත් මාමාගේ සද්දින දානේ දින රාත්‍රියේ සියල්ල වෙනස් වුණා. වත්තේ අයිතිකාරිය සිටි සිර මැදිරිය තුල ඇය මහා හඬින් කෑ ගසන්නට වුණා. ඇය පැවසුවේ ඇය සිටින කාමරේ කෙළවරක සිරුර පුරා ඉටි වැగిරුණු විකෘති වූ මුහුණක් ඇති මිනිසෙක් තමා දෙස බලා සිටින බවයි. ඇය බියෙන් කෙතරම් විලාප තැබුවද කිව්වොත් අවසානයේ ඇය සියලු වැරදි පාපොච්චාරණය කළා. මාමාව පැහැරගත් ආකාරය, වදදුන් ආකාරය සහ ගිනි තැබූ ආකාරය
ඇය විසින්ම පොලිසිය ඉදිරියේ හෙළි කළේ මාමාගේ ආත්මය ඇය ඉදිරියේ පෙනී සිටින බව පවසමින්. මාමාව මරා දැමීමට හේතුව ලෙස ඔවුන් පවසා තිබුණේ කැලෑවේ රහසිගත ලෙස ඔවුන් විසින් පවත්වාගෙන ගිය කංසා හේනක් බලා ගැනීමට මාමා අකමැති වීම නිසා ඇති වූ බහිම් බස්වීමක් දුරදිග යාම බවයි. අපරාධකරුවන්ට උපරිම දඬුවම් නියම වූ පුවත ඇසුණු දින මං මාමගේ සොහොනාසලට ගියා. එදා අමුතුම නිහඬතාවයක් පරිසරයේ තිබුණා. මාමා මට පරණ ට්‍රේල් බයික් එක පදින්ට ඉගැන්වූ හැටි සිහිවෙද්දී මගේ පපුව හෝස් ගා දැවෙන්නට වුණා. මාමේ දැන් ඔයාට සාධාරණීට වුණා. මම හෙමින් විමනුවා. එකවරම සියුම් සුළඟක් මා වටා කැරකුණා. එය හරියටම මාමා මා අසලින් යනවා වගේ හැඟීමක්. මීට පෙර පෙනුණු ඒ වේදනාකාරී රූපේ වෙනුවට මෙවර මගේ සිතට දැනුනේ මහත් සැහැල්ලුවක්. මාමා මියගොස් සිටිද්දිත් අවසන් වරට මා වෙත පෙනී සිටියේ සමහර විට ඔහුට වැඩියෙන්ම ආදරය කළ මාහට සමු දෙන්නට වෙන්නට ඇති.